පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඔයගොල්ලන්ගෙන් අහන්න තරහ වෙන්න එපා. මේ අර ඔයගොල්ලෝ සුපිරියටම කඩේ ගිහිල්ලා කුණු හarpෙන් බැනගෙන යාළුවෝ නෑදෑයෝ එක්ක තරහ වෙලා ඡන්ද දීලා පත් කරගත්ත 225 ඒගොල්ලෝ ඔයගොල්ලන්ව බලන්න ආවද? පළවෙනි දවස් දෙකේ එහෙම අර ගම් වතුර උඩින්ම ගලලා නාය යනකොට ඒගොල්ලෝ ඔයගොල්ලන්ව බලන්න ආවද? ආ වතුර බෝතල් කෑම බෝට්ටු ඒවා අරන් ආවද? මේ හැම පාට පක්ෂවලින්ම ආවද බලන්න. ආවේ නැද්ද? ආවද නැද්ද? ආව කට්ටියව මතක තියාගන්න. හරිද? නැත්තම් ඊළඟ පාරත් ඒගොල්ලෝ සබන් කෑල්ල හිමින් බිමට වට්ටලා රානි ලක්ස් සමහර වෙලාවට සන්ලයිට් ඕවා බිමට වට්ටලා නැවෙනකන් ඉඳලා අද රෑට උන් හැමදාම අරිනවා. ඒ හින්දා මෝඩ වෙලා තව පාරක් අරගන්න එපා. අරගෙන බලන්න ආසහිතේ කියන්න පුළුවන්. හැබැයි අරගන්න එපා. ඊළඟ ඡන්දෙදී මේක හොඳට ඔළුවට ගන්න. එහෙම නැති වුණොත් how sad නෙමෙයි, very very sad වෙයි. Thank you.